සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ඉතිපිසෝ භගවාරං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ඉතිපිසෝ භගවාරං සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා තිලෝ අග බුදු පියා දෙසූ බණ අසන්නට අවසර තියෙනවා දෙවිඳුනි වඩින්නට කාලය එළඹ ඇත බුදු බණ කියන්නට දෙවියොත් වඩිවාං අද බණ අසන්නට දෙවියොත් වඩිවාං අද බණ අසන්නට මාත් සමග කියමු හැමදෙනාම බුදු සරණ වේවා සඳහම් සරණ වේවා සංඝ සරණ වේවා මෙතුම් සරණින් ජයම වේවා සාදු
සාදු සාදු. ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා සෝක පරිද්දවානං සමතික්ඛමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස්ස අදීගමාය නිබ්බානස්ස සච්චී කිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨාන ඉද භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං ධම් වේදනාසු වේදනානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං චිත්තේ චිත්තානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සන්ති. සද්ධාවන්ත වාසනාවන්ත ගුණපුරණ පින්වතුනි, අද වෙසක් පුර පසළොස්වක පුන් පොහෝ දවස අප දහම් සෙවන සඳහම් නිකේතනයෙන් ඔබ වෙත මේ උතුම් පොහෝ දිනයේ ගෙනෙන දෙවන ධර්මානුශාසනාව වෙසක් මාසේ සිදු කෙරෙන දෙවන ධර්මානුශාසනාවයි මේ ආරම්භ වන්නේ. නව සුබ වර්ෂයක ආරම්භයක් අපේ ජීවිතවලට උදා වෙන මොහොතක්. මේ වෙලාවේ අපේ බුදුරජාණන් වහන්සේ විසින් අපට ලබලා දුන්න ප්‍රශ්න ගණනාවකට පිළිතුරක් හැටියට
විසඳුමක් හැටියට අපට ගලපා ගන්නට අවවාද කළ අනුශාසනා කළ වටිනා දහම් කරුණක් සමගයි අපි අපේ මේ ධර්ම අනුශාසනාව අද දහම් සාකච්ඡා වාරය ගත කරන්නට බලාපොරොත්තු වෙන්නේ. සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද මේ දේශනාවේ පින්බර අනුග්‍රහය දායකත්වය ලබාගෙන තිබෙන්නේ තමන්ගේ ආදරණීය සිත්මී දියණිය මෙන්ම ආදරණීය මෙත්සිට පුතුගේ කියන දෙදෙනාගේම අධ්‍යාපනමය කටයුතු සාර්ථක භාවයට පත් කරවා ගැනීම පිණිස මේ උතුම් පින්කමේ කුසල පුණ්‍ය ශක්තිය ඒකාන්තයෙන්ම ආශිර්වාදාත්මක පුණ්‍ය ශක්තියක් වේවා කියන අපේක්ෂාවෙන් ඒ වගේම තමන්ගේ ආදරණීය මෞතුමිය නන්දාවති මෑණියන් ආදරණීය රත්නපාල පියතුමාණන් වගේම ඒ අයගේ දෙමාපියන් වැඩිහිටියන් සුජීවත්ව සිටින හෝ සුජීවත්ව නැති ඒ හැම කෙනෙක්ම සිහිපත් කරගෙන ඒ සියලු ඥාති වර්ගයාටද සියලු දුකින් නිදහස් වී ලබන අමා මහ නිවන සාක්ෂාත් වීම පිණිස උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ වෙන්න මේ පින හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවෙන් යුක්තව අද මේ ධර්ම දාණය ඔබ වෙත තිලින කරනු ලබන්නේ පුංචි විලත්තව පදිංචි වෛද්‍ය දිනේෂ් සෙනරත් කුමාර මහත්මයා මෙන්ම එතුමන්ගේ ආදරණීය ප්‍රිය බිරිඳ අප්සරා වෛද්‍යතුමිය විසින්. ඉතින් එහෙමනම් ඒ අය විසින් මේ සිදු කරන උතුම් ධර්ම දාණය අර්ථවත් කරගෙන ඒ අයට උත්තරීතර පුණ්‍ය ධර්මයන් කුසල ධර්මයන් ජනිත වීම පිණිස මේ උතුම් ධර්ම දානමය පින්කම හේතු වාසනා වේවා කියලා අපිත් ප්‍රාර්ථනා කරගෙන අද දවසේ මේ වෙසක් දවසේ නව වසරේ ඒ අලුත් වසරක අලුත් අවුරුදු පොහොය දවසේ අපි මේ ධර්ම ශ්‍රවණයට යොමු වෙමු. සද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, මා ආරම්භයේදීම මේ දේශනාවට මාතෘකා කොට තබා ගත්තා වූ ඒ උතුම් ගාථා පාඨයට අපි යොමු වෙමු. එහි ආරම්භයේ සඳහන් වෙනවා ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ. පින්වතුනි, එහි සඳහන් වෙන්නේ ඒකායන කියලා කියන්නේ එකම එක. පැහැදිලිද ඒක? ඒකායනෝ කියන්නේ ඒකායන එකම එක මග. මග්ගෝ කියලානේ කියන්නේ. එතකොට ඒකේ අදහස වෙන්නේ එක් මගක් කියන එක නෙවෙයි. එක් මගක් කිව්වොත් තවත් මගවල් තියෙන්න පුළුවන්. එක් ආකාරයක් කිව්වොත් තවත් ආකාර බොහොමයක් තියෙන්න පුළුවන්. නමුත් ඒකායන මාර්ගය කියලා කිව්වොත්, ඒකායන ක්‍රමය කියලා කිව්වොත් තවත් මගවල් තවත් වූ වෙනත් වූ ක්‍රමෝපායන් තියෙන්න බෑ.
එකම එක ක්‍රමය මෙයයි. ඒකායන ක්‍රමය මෙයයි. එකම එක මඟ මෙයමයි. අන්නේ අදහස තමයි ඒකායනෝ අයම් භික්ඛවේ. පින්වත් මහණෙනි, එකම එක මඟ මේකයි. කුමක් සඳහාද? අන්න එතනින් පස්සේ විස්තර වෙන්නේ ඒ කුමක් සඳහාද එකම එක මඟක් වෙන්නේ කියන කරුණ. ඒකෙ කියා දෙනවා සත්තානං විසුද්ධියා. සත්තානං විසුද්ධියා කියලා කියන්නේ සත්වයාගේ පරම පවිත්‍රතාවය, පරම පාරිශුද්ධත්වයට පත්වීමට තියෙන එකම එක මඟ. පින්වතුනි, අපි දන්නවා අපි මේ යුගයේ ඇස්කන්නාසා තියෙන මිනිස්සු හැටියට අපිට පේනවා, තේරෙනවා ගොඩාක් පිරිස කටයුතු කරන්නේ කිසිම වරදක් තමන්ගෙන් නොවුන ගානට. කිසිම අඩුපාඩුවක් අපේ ජීවිතවල නැහැ. අපි මේ දුක් විඳින්නේ, අපි මේ පීඩා විඳින්නේ මේ එක්කෙනෙකුගේ දෙන්නෙකුගේ තියෙන වැරදි වලටනේ. මේ කීප දෙනෙකුගේ ක්‍රියාවන් නිසානේ මේ සමස්ත වර්ගයාම දුක් විඳින්නේ. නැත්තම් මේ සියලු දෙනාගේ කිසි වරදක් නැහැ, අඩුපාඩුවක් නැහැ. හිත බොහෝම හොඳයි, හරීම පිරිසිදුයි කියලා උදම්මනමින්නේ. එහෙම කාටවත් කාගේවත් වැරදි වලට දුක් විඳින්න වෙනවා කියන එක ධර්මයක් දන්න කෙනෙකුට නම් පිළිගන්න බෑ. තේරුණාද? එහෙමනම් ඒ අයට විඳවන්න, දුකක් විඳවන්න තරම් අවශ්‍ය කරන කර්මයක් ඒගොල්ලෝ සකස් කරගෙන නැතිනම් ඒ දුක විඳින්න වෙන ප්‍රදේශයක උපතවත් ලබන්නේ නැහැ අය. යම් දුකක් විඳවන්න වෙන ප්‍රදේශයක උප්පත්තිය ලබනවා නම් ඒ උප්පත්තිය ලැබූ ප්‍රදේශයේ යම් දෙයක් සිදු වෙලා යම් දුකකට පත් වෙන්න සිදු වෙනවා නම් ඒ උපත ලැබූ හැම කෙනෙක්ම එකී විඳවීමට අවශ්‍ය කරන කර්මය සකස් කරගෙන පැමිණිලා සිටින්නේ. එහි විපාකයේ හැටියට ඔහුට ඒ කර්ම විපාකයේ විඳවන්නට ඒ පරිසරයේ උපදින්න සිද්ධ වෙලා තියෙන්නේ. එහෙම නොවේ නම් ඒ අය ඊට වඩා උසස් තලයක, ඊට වඩා උසස් ලෝකයක, දිව්‍යමය හෝ බ්‍රහ්මතලයක හෝ උපත ලබනවානේ. එතකොට යම් කිසි කෙනෙකුට ඒ තරම් උත්තරීතර පිනක් සකස් කරගෙන නැත්නම් පුණ්‍ය විපාකයක් ලැබෙන්න අයිතියක් නැහැ. එහෙනම් ඊබඳු අය තමා සකස් කරගත්තු පාප කර්මයට අනුව ඒ පාපිෂ්ඨ වූ විපාකයේ විඳවීම පිණිසයි පහත් තලවල උපත ලබන්නේ. සමහර අය නිරය උපදිනකොට, තවත් සමහර කෙනෙක් බ්‍රහ්මතලයේ උපදිනවා. තව සමහර කෙනෙක් පෙරේත ලෝකයේ උපදිනකොට, තිරිසන් ලෝකයේ උපදිනකොට, තව පිරිසක් විවිධ වූ දිව්‍ය තලවල උපදිනවා. තව සමහර අය මනුස්ස ලෝකයේ උපදිනවා. කොටසක් හීන දීන ජීවිත අතරේ. තවත් පිරිසක් බොහෝ උසස් ජීවිත අතරේ. මේ විදිහට මේ සත්වයව බෙදා වර්ගීකරණයකට ලක් කළේ කවුද? එදා සුබ කියන මානවකයාට, තරුණයාට
මේ ප්‍රශ්නේ ඇති වුණා. ඇති වෙලා බුදුරජාණන් වහන්සේගෙන් විමසුවා ඔබට මතකයි මා දේශනාවල පැහැදිලි කරලා දීලා තියෙනවා ඒ කරුණ. කෝනුකෝ බෝගෝ ගෝතම හේතුකෝ පච්චය. එකම මනුෂ්‍ය ලෝකේ ඉපදෙන මිනිස්සු අතරත් කොටසක් දුකට පීඩාවට පත් වෙන්නටත් කොටසක් සැප සම්පත් වලින් පිරිච්ච ජීවිත ගත කරන්නට කොටසක් බොහොම ලස්සන වෙනකොට තව කොටසක් අතිශයින්ම විරූපී වෙන්නට කොටසක් බොහොම ප්‍රඥාවන්ත විදිහට ලෝකෙ දිහා බලනකොට තව කොටසක් බොහොම බාල මානසිකත්වයකින් දුෂ්ප්‍රාඥකමකින් මේ ජීවිතේ තේරුම් ගන්නට මේ විදිහේ වෙනස්කමක් විවිධත්වයක් මේ මනුස්ස ලෝකේ එකම මනුස්ස ලෝකෙත් දකින්න ලැබෙන්නේ ඇයි ස්වාමීනි කියලා. ඒ ප්‍රශ්නේ යොමු කරා. ඒ අනුව එදා පිළිතුර ලැබුණා. කවුද මේ සත්‍යයව මෙහෙම බෙදලා දාන්නේ? කම්මං සත්තා විභජති. කර්මයයි මේ සත්‍යය මේ විදිහට බෙදා දක්වන්නේ. මේ සබා දහම තුල ඒකට ඉඩකඩ සැලසිලා තියෙනවා. යම් සත්වයක යම් කර්මයක් කරනවා නම් ඒ කර්මයේ විඳවන්න අවශ්‍ය කරන විපාක ධර්මයේ සැකසෙන විදියට ඒ සුදුසු තැනකට ගිහින් උපද්දවන්න සුදුසු තැනක් සැකසීලා තියෙනවා. ඉතින් ඒ නිසා පින්වතුනි මේ මිනිස් ආත්ම භාවයේ මිනිස් ජීවිතයක් අපි ලබාගෙන මේ කියන ධර්මයේ තේරුම් ගන්න කල්පනා නොකර අපගේ භාග්‍යතුන් වහන්සේගේ මේ උත්තරීතර ධර්මයට සමීප වෙන්නේ නැතුව අපි යම් වූ ගැටලුවකට යම් වූ ප්‍රශ්නයකට යම් වූ අරුබුදයකට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ උත්තර මේවට හරියන්නේ නැහැ. අපි උත්තර දන්නවා මේවට. අපි දන්නවා කරන්න ඕනේ මොකද්ද කියලා. අපි එකතු වෙලා අපි ඒ උත්තරේ දෙනවා. ඒකායන මාර්ගයයි සියලු ප්‍රශ්නවලට තියෙන්නේ කියලා කියන භාග්‍යතුන් වහන්සේගේ උත්තරේ ඒ බණ මෙව්වට හරියන්නේ නැහැ. අපි දෙන්න ඕන නියම උත්තරේ කියලා. බුදුදහම පසෙකලා මොන දහමක් එක්ක එකතු වෙලා උත්තර දුන්නත් ඒ සියල්ල උත්තර නෙවෙයි කට උත්තරත් නැති වෙන දේවල් කියලා දවසක ආයෙ තේරුම් ගන්නවා. ඒ දවසේ වීදාට එතෙක් තම තමන්ගේ මනදොල සපුරා ගනීවි. අපි යම් විසඳුමක් දුන්නා. අපි යම් විසඳුමක් ගත්තා. අපි අපේ හයිය පෙන්නුවා, ශක්තිය පෙන්නුවා, ජවය පෙන්නුවා කියලා අපි මොන තරම් සසරේ අකුසල කර්ම කරගෙන නැද්ද මෙහෙම. රජවරු වෙලා, සිටුවරු වෙලා තවත් මේ බලවත් වූ පිරිස් වෙලා විවිධ අසාධාරණකම් වලට විරුද්ධව නැගී සිටිමින් යුද කල කෝලාහල වලින් කුච්චර දේවල් මේ ලෝකේ ජය අරගෙන ඇවිල්ලා ඇද්ද? ඒවට මොනතරම් විඳවල ඇද්ද ඊට පස්සේ? අපිට මේ මොකවත් අද මතක නැහැ. ඉතින් අපිට මතක නැහැ කිව්වට යථාර්ථය හැටියට පවතිනවා. ඒ සියලු යථාර්ථය මනාකොට පසක් කරගත්තා වූ අප භාග්‍යවත් බුදු පියාණන් වහන්සේගේ දහම තුල සියලුම ප්‍රශ්නවලට පිළිතුරක් තියෙනවා. සියලුම ප්‍රශ්නවලට පිළිතුරු තියෙනවා කියලා පිළිතුරු ගොඩක් නැහැ. එකම එක මගක් තුල මේ සියල්ලටම උත්තර තියෙන බව මේ ලෝකේ සොයාගත්තු උත්තරීතරම මනුෂ්‍ය රත්නය අප භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පමණයි. එක එක ප්‍රශ්නවලට එක එක උත්තර කියලා දෙයක් නැහැ. සෑම ප්‍රශ්නයක්ම උන්වහන්සේ බොහොම කෙටියෙන් සරලව විභේදනය කරලා පෙන්වුවා. ඒ තමයි මේ මිනිසුන්ගේ සටන් කළ යුතු ප්‍රශ්න. මිනිසුන් සටන් වදින්නේ මෙන්න මේ ප්‍රශ්න තේරුම් නොගැනීම නිසා. මිනිස්සු නොයෙක් ප්‍රශ්න නිසා ශෝක කරනවා.
හඬන්න වෙනවා මිනිසුන්ට. වැළපෙන්න වෙනවා. විලාප ගහනවා. යම් කිසි දුකක් මේ ප්‍රශ්න කොටක තියෙන නිසා. ඒවට පත් වෙනකොට මිනිස්සු මොකද කරන්නේ? ශෝක කිරීම, හැඬීම්, වැළපීම්, දුක් දුම්නස් වලින් වෙලිලා යනවා. ඒ සියලු ප්‍රශ්න වලට යම් කිසි විසඳුමක් අවශ්‍යයි. ඒ සියලු ප්‍රශ්න සමතයකට පත් කරලා ඒ ප්‍රශ්න ඉක්මවා යන්න අවශ්‍යයි අපිට. තවදුරටත් ඒ වගේ විඳවන්නේ නැති කෙනෙක් වෙලා. අන්න එතෙන්ට උත්තරයක් හොයන ගමනේදී අපි තව කාටවත් ඇඟිලි දික් කරගෙන යන්න ඕනේ ගමනක්ද තියෙන්නේ කියලා බලන්න. වරදක් තියෙනවා නම් නිවැරදි විය යුතුයි. විඳවන්න වෙච්ච වරදක් තියෙනවා නම් ඒ වරද නිවැරදි වීමෙන් අපිට ඒ විඳවන්න වෙන ස්වභාවයෙන් නිදහස් වෙන්න පුළුවන්. යම් දුකක්, යම් ප්‍රබල වූ ගැටලුවක්, ප්‍රශ්නයක්, අර්බුදයක් හැදුනාද ඒ හැදෙන්න හේතුව නැති කිරීමෙන්මයි ඒ අර්බුදයෙන්, ඒ ප්‍රශ්නයෙන්, ගැටලුවෙන් නිදහස් වෙන්න තියෙන්නේ. හේතුවක් තියෙන තාක්කල් ඒ හේතුවට අනුරූප වූ ප්‍රතිඵලයක් අපිට භුක්ති විඳින්න වෙනවා. ඒ හේතුව නිරුද්ධ කිරීමෙන් පමණක් අපිට ඒ සදාතනික විසඳුම හැටියට ඒ ප්‍රශ්නේ අවසන් වෙලා යනවා. ඒ නිසා ශෝක කරන, හඬන, වැළපෙන, නොයෙක් දේවල් කරන, තමන්ගේ පපුවේ අත් ගහගෙන අඬන අය ඉන්නවා. ඔළුවට ගහ ගන්න අය ඉන්නවා. තමන්ට පපුවට ඔළුවට ගහගෙන බැරි නම් අනුන්ගේ ඔළුවක් පපුවක් පැලෙන තරමට ගහලා වද හිංසා පමනවලා විසඳුම් හොයන අය ඉන්නවා. නේ? අනිත් අයගේ මරණය තුලින්, අනිත් අයගේ විනාශය තුලින් විසඳුම තියෙනවා කියලා හිතන අය ඉන්නවා. එහෙම හිතලා විසඳුම් හොයන අය ඉන්න ඕන තරම්. ඉතින් පින්වතුනේ, බුදුරජාණන් වහන්සේ කොතනද පින්වතුනේ එහෙම දෙයකට එහෙම විසඳුමක් දීලා තියෙන්නේ? ඔබටවත් මටවත් මේක හරියට මේ සා දිග සසරක එනකන් අපිට තේරුම් ගන්න බැරි වෙලා තියෙනවා. ඒකයි අපි අදටත් මේ සංසාරේ විඳවන්නේ. ඉතින් අපිට අසනීප වෙනකොට, ලෙඩ දුක් වෙනකොට ඒ වගේනොත් අපි විඳවනවා ඊළඟට. ශෝක කිරීම, හැඬීම්, වැළපීම් නොකර ඉන්නවා කියන්නකෝ. ඒවා ඉවසගෙන දරාගෙන ඉන්න පුළුවන් විදිහට හිත හදා ගන්නවා. දැන් ඇත්තටම පැමිණෙන හැම දුකක් ඉදිරියේදීම මා පෞද්ගලිකව කල්පනා කරනවා මේක මා විසින් සකස් කරගත්තා වූ කර්ම ශක්තිය. මගේ ජීවිතේට මේසා විශාල හිතට පීඩා දෙන දේවල් ලැබෙනවා නම් ඒවා මේ කායික වශයෙන් විඳින විඳවීම් වලට අමතරව මේ මනස තුල ශෝක කරන, හඬන, වැළපෙන ස්වභාවය තියෙන්නේ පෙර කර්ම ස්වභාවය නිසා. මගේ යම්කිසි වූ නිවන් මගක යා යුතු ගමනක් මා නොගිය නිසා කියලා මගේ හිත හදාගන්න උත්සාහ කරනවා. ඒ වුණාට ඒ අතරට කායික දුක් වෙනවා. මානසික දුක් වෙනවා. ඒ කායික දුක් වෙනකොට ඒක මුල් කරගෙන මානසික දුක් වෙනවා. ලෙඩ රෝග අසනීප වලින් පීඩා විඳින්න වෙනවා. එතකොට එවන් කායික වූ දුකක් සහ මානසිකමය දුකක් අපිට අත්විඳින්න වෙනවා. කායික දුකට තමයි කියන්නේ දුක්ඛ කියලා. දුක්ඛ ලක්ෂණය කියලා කියන්නේ කායික දුකට එතන. දෝමනස්ස කියලා කියන්නේ මානසික දුකට. මේ දුක්ඛ දෝමනස්යන්ගෙන් අත් මිදෙන්න ඕනේ අපිට. ඒක අපේ පැතුමක් වෙන්න ඕනේ. අපේ ප්‍රශ්නයක් ඒක. අපිට තියෙන ප්‍රබල අර්බුදයක් ඒක. දුක්ඛ දෝමනස්යන් එක්ක වසංග විච්ච එක. අපි කැමති නෑ ඒකට. මේවයින් අත් මිදෙන්න ඕනේ කියලා අපි සටන් වදින්න ඕනේ. හැබැයි සටන් වදින්න ඕනේ කවුරු එක්කද කියන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. මේක බාහිර දෙවියෙක් නිසා,
ඇතිවිච්ච දෙයක් කියලා හිතලා දෙයියෝ හම්බෙන්න ගිහිල්ලා මේක විසඳ ගන්න පුළුවන් කියලා විශ්වාස කරන බොහෝ පිරිසක් මේ දුක්ඛයන්ද දෝමනස්යන්ද ගිහිල්ලා අහසට අත් දෙක ඔසවන දෙවියන්ට කියනවා. එහෙම නැත්නම් මේ දුක්ඛයත් මේ දෝමනස්යත් අහවල් බලධාරීන් නිසා ඇති වුණා කියලා. ඒ බලධාරීන්ට කන්න ලව් කරනවා ගිහිල්ලා. ඒ අතර ਸਰව බලධාරී කියන අයට කන්න ලව් කරනවා. තමන් විසින්ම වර්ධ කරගෙන තමන් විසින්ම කර්ම සකස් කරගෙන තමන්ම ඊට පස්සේ ගිහිල්ලා කන්න ලව් කර හඬා වැළපෙනවා. කායික දුකත් මානසික දුකත් තව තවත් ප්‍රබල වෙයි. ඒ මේවායින් අත් මිදෙන්න තියෙන එකම එක මග අපිට අද කතා කරන එකත් විසඳුමක් හැටියට නෙවෙයි දැනෙන්නේ. අපිට විසවිච්චි දුමක් වගේ මේ ධර්මයේ කතා කිරිල්ලද. ඒක අපිට හොඳට තේරෙනවා. මේ දහම් කතාව ඇහුම්කන් දෙන මේ දහම් කතාව නරඹන පිරිස මේ YouTube අන්තර්ජාලයේ මේ YouTube මාධ්‍ය ජාලය හරහා මේක බලන නරඹන පිරිස ඉතාම අතලොස්සයි. මේ වගේ දේශනා අහන්න අන් අයට සලස්වන්න උදව් කරන පිරිස, උපකාර කරන පිරිස, ශක්තිය ලබා දෙන පිරිස ඒ අතලොස්සෙනුත් ඉතාම කීප දෙනයි. ගොඩක් දෙනෙක් මේ සියලු දේවල් වලට මේ කායික වූද මානසික වූද දේවල් අමතක කරලා දාලා සතුටින් සොම්නසින් ප්‍රීතියෙන් උද්ධාමයට ගිහිල්ලා ඉන්න සිදු කරන්නේ මොකද්ද? විනෝදයේ ආස්වාදයේ ජනිත කරවන අපේ මනස තෘප්තිමත් කරවන මනදොල පුරවන විවිධ විහිළු තහළු රැගත් හාස්‍ය රැගත් විවිධ වූ අසභ්‍ය දර්ශන ඇතුළත් දේවල් බලමින් නරඹමින් මිනිස්සු සතුටු වෙනවා, සොම්නස් වෙනවා. ඒවයෙන් සතුට සොම්නස සොයමින් සිටිනවා විසඳුම හැටියට. ඒක හොඳට තේරුම් ගන්න පින්වතුනි, ඒක තමයි විස දුමක් කිව්වේ. ඒවා සියල්ලම තමන්ගේ ජීවිතය විනාශ කරන විස දුමයක්. ඒවා කවදාවත් විසඳුමක් නෙවෙයි. ඒක නිසායි භාග්‍යතුන් වහන්සේ බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මේකේ එකම එක මගයි මේකේ තියෙන්නේ. ඒ කායනෝ අයම් භික්ඛවේ මග්ගෝ. ඒ එකම එක මග තමයි මේ අපි පෙන්නපු ධර්ම පාඨය හරහා විග්‍රහ කරන්නේ. ඒ නිසා සද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, එදා මෙදා තුර ඉතිහාසයේ සියලු යුගවල මිනිසුන්ට තිබුණු අරගල ප්‍රශ්න ගැටලු ඔක්කොම එකතු කරගත්තු. ඒ සියලු ප්‍රශ්න ගැටලු මුල් කොටගෙන යම් ශෝක කිරීමක්, හැඬීමක්, වැළපීමක් තියෙනවා නම් ඒ සියල්ල සහනයකට පත් කරන සමතයකට පත් කරගෙන ඒ සියල්ල ඉක්මවා යන්න තියෙන එකම එක මග තමයි මේ පෙන්වා දෙන්නේ. ඒ වගේම පින්වතුනි, කායික වශයෙන් විඳවන සෑම ප්‍රශ්නයකටම මානසික වශයෙන් විඳවන සෑම අවස්ථාවකම තියෙන එකම එක විසඳුම වෙන්නේ ඒ කායනෝ අයම් භික්ඛවේ මග්ගෝ. එකම එක මාර්ගය ඒ දුකෙන් අත් මිදෙන්න. ඒ වගේම මෝඩ විදිහට කල්පනා කරන මිනිස්සුන්ගේ ලෝකවලට බොහෝම බාල විදිහට කල්පනා කරන දේවල් එක්ක පැටලි යන ඒ කල්පනා කරන ස්වභාවයන් එක්ක ජීවත් වෙන මිනිසුන්ට අවශ්‍යයි නුවණ වැඩෙන්න. ඥානය තියෙන්න ඕනේ ප්‍රශ්නයක් විග්‍රහ කර ගන්නට. ඒ ඥානයන් මේගොල්ලන්ට ලැබෙන්න නම් ඒ ඥානය ලබා ගන්න වැඩපිළිවෙලක් අවශ්‍යයි. මේ ලෝකේ තියෙන ප්‍රශ්න හරි විදියට විග්‍රහ කරගෙන හරි විදියට තෝරාගෙන බේරාගෙන ඒවාට තියෙන සැබෑ විසඳුම ලං කර ගන්නට
අවශ්‍ය වෙනවා හොඳ ඥාන ශක්තියක්. හොඳ නුවණක් අවශ්‍යයි. හැබැයි මේ නුවණ කියන වචනේ වැරදියට ගන්න එපා. නුවණක්කාරය ගන්නෙම කියලා වෙලඳැන්වීම් තියෙනවනේ. ඒ වගේ නුවණක්කාරකමක් ගැන නෙවෙයි මේ කතා කරන්නේ. ඒගොල්ලෝ ඒ කතා කරන්නේ වෙලඳැන්වීමේ විකුණන්න බලාපොරොත්තු වෙන යම් දෙයක් අලෙවි කර ගන්න. ඉතින් මේ වෙළඳ ක්ෂේත්‍රයේ ඒක එච්චර ගත යුත්තක් නෙවෙයි හැමෝම. නමුත් ඒක ගන්න තරමටවත් එහෙනම් නුවණක්කාරය ගන්නෙම මේවා නම් අපි ඔක්කොම ගමු මේ විදිහට ඒවා. කියලා ඒක අහන තරම්වත් ඒක ගන්න තරම්වත් බුදුරජාණන් වහන්සේ නුවණ උදා වීම පිණිස ඥානය ලැබීම පිණිස දේශනා කොට වදාළ දේ මොකද්ද කියලා දන්නේ නැහැ. ගොඩක් දෙනෙක් නුවණ ලබන්න මොකද කරන්නේ? හොයාගෙන යනවා නුවණට අධිපතිලා. අධිපති අය කොහෙද ඉන්නේ බලලා ඒ නුවණට අධිපති අයට ගිහිල්ලා පූජා තියලා වැඳ වැටිලා කියනවා මට නුවණ ටිකක් දෙන්න. මගේ දරුවට ඉගෙන ගන්න නුවණ ටිකක් දෙන්න. එතකොට නුවණට අධිපතිවරුන් හොයාගෙන ඒ අධිපතිවරුන්ට යාඥා කරනවා. පුද පඬුරු පූජා කරනවා. සන්තෝෂමත් කරනවා ඒ අයව. ඒ විදිහට සන්තෝෂම් දීලා අපිටත් අපේ දූ දරුවන්ට මුණුබුරු මිනිබිරියන්ට උතුම් නුවණක් ඥානයක් ලැබේවා. හොඳට ඉගෙන ගන්න පුළුවන් වේවා. ශිල්ප ශාස්ත්‍ර පිහිටාවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ ප්‍රශ්නේදී මේ ගැටලුවේදී ඒකායන මාර්ගයේ ඒකායන පිළිතුර දේශනා කරලා තිබෙනවා. මොකද්ද? ඥායස්ස අධිගමාය. මේ ලෝකේ තියෙන සාමාන්‍ය නුවණක් නෙවෙයි. මේ ලෝකේ විනිවිදගෙන ලෝකෙන් එතර වෙන්න තරම් ඉතා ප්‍රබල වූ ඥානයක්. ඉතා සියුම් වූ ඥානයක්. ඉතා ගාම්භීර වූ ඥානයක්. උදා කරගන්න තියෙන මගක් පෙන්නනවා. අපිට මේවා හාස්‍යයක් උනේ ඇයි පින්වතුනි? ගොඩාක් දෙනෙකුට මේවා විහිළු තහළු උනේ ඇයි? මේවා නොවටිනා අවවාද උනේ ඇයි? ඇයි මේ තරම් මිනිසුන්ට මේක නීරස උනේ? ඒකට හේතුව මොකද්ද? ඒ තමයි ඕදෙනෙකුගේ දුකින් නිදහස් වීම පිණිස තියෙන අහේතුව. කරන්න දෙයක් නැහැ. මිනිස්සු බුද්ධිමත් කියලා හිතාගෙන සැබෑ ප්‍රඥාවන්තයින්ගේ ගණයෙන් ඈත් වෙලා ඇත්තටම දුෂ්ප්‍රාඥ මිනිසුන්ගේ ලෝකවලට රිංග ගන්නවා. සැප සතුට හොයාගෙන. දැන් මේ වෙනකොට පේනවා හොයපු සැප සතුට කාගාවද තියෙන්නේ? සැප දන්නේ නැහැ, සතුට දන්නේ නැහැ. ඒ නිසා සැප සතුට කියලා හිතාගෙන දුක් ගොඩවල් වැළඳගෙන සින්දු කියනවා, බජව් දානවා, නටනවා, උඩ පයින්නවා. නොඊක් දේවල් සිල්පද කඩාගෙන කාලා බීලා සතුටු වෙලා උම්මාදයටපත් වෙලා විකාර කරලා වැටිලා බුදියනවා. ඇහැරුණාම ආයෙත් ওই ටික කරන්න පෙළඹෙනවා. මොකද්ද මේ ජීවන ගමන? නීති රීති දාගෙන නෙමෙයි අපේ හිත පාලනය කරගන්න ඕනේ. නීති රීති ඕනේ නැහැ. මේ හිතට ඇත්ත කියලා දෙමු අපි. මේ සිතට ඇත්ත කියලා දෙන ධර්මයකට අපි යමු. අපි අඩුම තරමේ මේ පොහොය දවසේ ධර්ම ශ්‍රවණයකට යමු. සැබෑම දහමක් අහනකොට අපේ සිත් සතන් නිවෙනම පින්වතුනි. ඒ සිත් සතන් වල නිවීම අපේ ජීවිත කල්ප කාලාන්තරයකට අපි මේ විඳවගෙන ආපු ගමනෙන් මුදවලා දානවා.
සදහටම සමහරලාට ඒ නිවීමට යන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මේ ඥානය කියන එක උදාවීමත් සමග ඊළඟට ලැබෙන ලාභය තමයි ඥායස් අධිගමාය ළඟට නිබ්බානස්ස සච්චිකිරියාය. ඒ අමා මහ නිවන සාක්ෂාත් කර ගැනීම පිණිස තිබෙන ඒ කායනෝ අයං භික්ඛවේ මග්ගෝ. ඉතින් අද දවසේ මේ පින්වත් වෛද්‍යතුමන් සෙනරත් කුමාර දිනේෂ් සෙනරත් කුමාර වෛද්‍යතුමන් වගේම ආදරණීය බිරිඳ අප්සරා වෛද්‍යතුමිය විසින් අද දවසේ මේ උතුම් වෙසක් පොහෝ දවසක් නව බුද්ධ වර්ෂයක් ආරම්භන දවසක් මේ විදිහට අර්ථවත් කරගන්නට කැපවීම මොන තරම් උත්තරීතරයිද පින්වතුනි. මොන තරම් ලාභයක්ද මේ පින්නතුන්ගේ ජීවිතවලට මේ සකස් කරගත්තේ. පවුල ඇසුරු කරගෙන වාසය කරන සියලු දෙනාට කොච්චර උතුම් පුණ්‍ය කුසල ධර්ම රාශියක් රැස් කරගන්නට පුළුවන්ද මේ තුලින්. ඒ සියල්ල අර්ථවත් කරගන්න තියෙන මඟ තමයි පින්වතුනි අපි අද මේ පොඩ්ඩක් පුංචි සුළු කාලයක් කතාබස් කරන්න බලාපොරොත්තු වෙන්නේ. හැබැයි පින්වතුනි මේ සුළු කාලයක් කතා කරලා පුංචි වෙලාවක් කතා කරලා කතා මාත්‍රයෙන් අවසන් කරන්න පුළුවන් කියලා මේක දේශනා කරලා නැහැ. ඒ කියන්නේ සතිපට්ඨානෙ පොඩ්ඩක් කතා කරාම ඇති. වැඩි කතා කරන්න යන්න හොඳ නැහැ. ඉතින් සතිපට්ඨානය දේශනා කරලා තියෙන්නේ වැඩිපුර කතා කරන්න එපා මායාවේ බලපෑමට හසු වෙනවා. සතිපට්ඨානය ගැන විතරක් කතා කරන්න යන්න එපා. සතිපට්ඨානය කතා කරන කට්ටියට මායාව බැට දෙනවා, මායාව ප්‍රහාර ගහනවා. ඒ නිසා ඒවට බය ගන්නලා ඒවට බය වෙන්න යම්මෝ ඒවට නම් අහු වෙන්න එපා. මායාව මොනවා කරයිද දන්නේ. ඒ නිසා මාර බලයේ තරම් බලයක් නැහැ. අපි මේවා කතා නොකරමු. කට වහගෙන ඉමු සද්ද නැතුව. කට කියලා බය ගන්නවා. එතකොට සැපයට කැමති මිනිස්සු ඔක්කොම බය වෙනවා. නැද්ද? බය වෙනවා. සැපසේ සුවසේ ඉන්න කැමති අය ඔය වගේ කතා වලට හොඳට බය කරන්න පුළුවන්. ඉතින් පින්වතුනි දුක්ඛ දෝමනස්යන්ගෙන් අත් මිදුනහම එතන නෙමෙයිද සැප තියෙන්නේ? නේ? ඒ වගේම ශෝක පරිදේව ආදී දුක්ඛයන්ගෙන් ඉක්මවා ගියාම නෙමෙයිද සැප තියෙන්නේ? එතකොට ඒකට නෙමෙයිද මේ මග කතා කරන්නේ? මම නම් අහලා නැහැ සතිපට්ඨාන සූත්‍ර දේශනාව තුල. මේවා කතා කරන්න ගියාම මායයා බලපෑම් කරනවා. ඒ නිසා මේවා අතෑරලා දාන්න. මේ බුදු වදන් අතෑරලා එහෙනම් මායාගේ ආකල්ප සම්පත්තියෙන් පෝෂණය කරගන්න. මාර බලපෑමට අහු වෙලා ඒ මායයා අපිට ඇති කරන අදහස් වලින් පෝෂණය වෙන්න කියලා බුද්ධ දේශනාවක් නැහැ. ඒ වුණාට මිනිස්සු නම් එහෙම තමයි හුඟක් දෙනෙක් වැඩ කරන්නේ. මාරයිනේ ආයි කියලා වැඩන්නේ මාරයි. මන් දැක්කා මෙහෙම එකක් මාරයි. මට ඇහුණා ලස්සන සංගීතයක් මාරයි කියා මාරයත් එක්කම ජීවත් වෙන්න දඟලනවා. මේකද සතිපට්ඨානය? එකම එක මග මෙයද? නැහැ පින්වතුනි. එකම එක මග නෙවෙයි. එක එක්කෙනා එක් මගවල් අරගෙන මේවට තියෙන විසඳුම් හැටියට ගමන් කෙරුවට ඒ ඔක්කොම දවසක එකම දුක් ගොඩේ. කවුරු කොයි විදියට මේකෙන් විසඳුම් හෙව්වත් නීති මාර්ගයෙන් විසඳුම් හොයනවා සමහර අය. සමහර අය වෙනත් මාර්ගවලින් විසඳුම් හොයනවා. නීතිය තමන්ගේ අතට අරගෙන විසඳුම් හොයනවා. මේ විසඳුම් නෙවෙයි කල්ප කාලාන්තරයක් විඳවන්න වෙන කර්ම පොදිමේ. පැහැදිලි නැතුව ඇති.
ගොඩක් අයට මේවා පැහැදිලි කරගන්න කල වේලාවකුත් නෙවෙයි මේක. මේක කොහොමදත් කර්ම රැස් කරගන්න වෙලාවක්. කර්ම රැස් කරගෙන ධර්මයේ අයින් කරගෙන මේ විවිධ විකල්ප ක්‍රමවලින් විසඳුම් හොයන්න යනවා. තෙරුවන් සරණයි තුනුරුවනේ තරණයි කියාගෙන. පින්වතුනි ඉස්සර අපේ මුතුන් මිත්තෝ තුන් සරණ කියාන ගියේ ඔය වගේ ගමන් නෙවෙයි. මිනිස්සු එක්ක අරගල කරන්න යන ගමන් කිව්වේ නෑ කවදාවත් බුද්ධං සරණේ සිරස දරාගෙන මේ රණ්ඩු වෙන්න යන්නේ පොළු අරගෙන කියලා එහෙම ගියේ නෑනේ. ළඟ ගෙදර එක්ක මිනිස්සු රණ්ඩු වෙච්ච තැන්වල තෙරුවන් සරණ කියාගන්න බැරි වෙච්ච තැනක රණ්ඩු වෙලා තියෙන්නේ. අද වගේ ට්‍රිප් ගිහිල්ලා කාලා හොඳට බීලා නටලා විනෝද වෙලා එන්නේ ඒ තෙරුවන් සරණ නැති විච්ච අයට විච්ච වැඩ. ඉස්සර ඒක නිසා අපේ මුතුන් මිත්තෝ වෙලේ පැලේ පවා මේ සතිපට්ඨානය සජ්ජායනා කරගෙන මේ ඒ වගේම විනෝද චාරිකාවක් හරි වන්දනා චාරිකාවක් හරි යනකොටත් ජීවිතයට ගලපගත්තේ මේ ධර්මය. මේ තුනුරුවනේ සරණ. බුද්ධං සරණේ සිරස දරාගෙන ධම්මං සරණේ සිත පාදාගෙන සංඝං සරණේ සිවුරු දරාගෙන ඉඤ්ඤායිතු මේ තුන් සරණේ අදහාගෙන ඒ විදිහට තුන් සරණේ අදහ ගනිමින් තමයි තමන්ගේ ගමන ගියේ. ඉතින් මේ තුන් සරණේ අදහගෙන ජීවන ගමන යද්දී එලට මේ තුන් සරණේ තුල තියෙන පැහැදීම නිසාම භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ධර්මයට තියෙන පැහැදීම නිසා ධර්මයේ තුල තියෙන්නේ මොනවද කියලා දැනගන්න ඉගෙන ගන්න යොමු වෙද්දී එලට මුණ ගැහෙනවා මේ සතිපට්ඨාන ධර්මය. එකම එක මග මුණ ගැහෙනවා හැම ප්‍රශ්නයකටම තියෙන. හැම ගැටලුවකටම තියෙන එකම එක ප්‍රශ්නේ මුණ ගැහෙනවා. හැම අරුබුදයකටම සැබෑ විසඳුමට මග එයාලට විවර වෙනවා. ඒ තමයි මේ සතිපට්ඨාන ධර්මය. යදිදං චත්තාරෝ සතිපට්ඨාන. ඒ තමයි මේ සතර ආකාර වූ සතිපට්ඨානය. ඒක තමයි අපිට ඔබට කතා කරන්න තියෙන්නේ එහෙනම්. හැම ප්‍රශ්නයකටම විසඳුම කතා කරන්න කැමති නැති අය ප්‍රශ්න වැඩි කරගන්න කතා කරන්න කැමති වෙලා. ප්‍රශ්න වැඩි වෙන ක්‍රමයකට අරගල වැඩි වෙන ක්‍රමයකට ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා කැමැත්තෙන්ම ඒ දුක පිළි අරගෙන. ඇයි? ඒක නිසා තමයි මේ ප්‍රශ්න අඩු වෙන ක්‍රමයට කැමති නැත්තේ. ප්‍රශ්න විසඳන ක්‍රමයට කැමති නැත්තේ. බුදු කෙනෙකුගේ අවබෝධයේ විශ්වාස නැහැ. බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධයි කියලා විශ්වාසද ඔබට? ඒ වගේම බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වගේම මහා කාරුණිකයි කියලා විශ්වාසද? සම්මා සම්බුද්ධ නොවේ නම් ඔන්න අපි සැක කරාට කමක් නැහැ. ඔබට සම්මා සම්බුද්ධ ගැන විශ්වාසයක් නැත්නම් ඔබ හිතන්නේ ඔබටද මේ සියල්ල තේරෙන්නේ වැටහෙන්නේ? ඔබ හිතන දේ හරි? ඔබ මා හිතපු විදිහට කටයුතු කරානේ දැන්. ඒ කටයුතු කරපු විදිහට දැන් අපි ඈතර වෙලානේ කියලාද හිතෙන්නේ? නෑනේ. සියලු සසර ගමනේ දුක් පීඩා එක්ක එකතු වෙලානේ. නිවන් මඟ අපේ නතර වෙලානේ. දැන් නිවන් මඟක් මේ කාලේ නෑනේ කියලානේ කියන්නේ අපි.
මේ කාලේ නිවන් මඟ නෑ. කතා කරන්නවත් බෑ. කතා කරන්න යන්නත් එපා. මාරයා ගහනවා. ඉතින් මේ බයකට අපි අහු වෙලානේ. මේක බුද්ධ දේශනාවේ නෑනේ සතිපට්ඨානේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සතිපට්ඨානේ යම් කෙනෙක් වඩනව නම් එයා මාරයට වැලි ගහපු කෙනා කියන. මාරයාගේ හැට වැලි ගහපු කෙනා. කෙනෙකුගේ හැට වැලි ගහුවට පස්සේ එයාට අපි ඉන්න තැන පේන්නේ නැහැ. ඉන්න තැන හොයාගන්න බෑ. ඇහැ පේන්නේ නැතු වෙනවනේ. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන කවුරු හරි කෙනෙක් සතර සතිපට්ඨානය මාමේ කියා දෙන විදිහට ප්‍රගුණ කරන්නේ නම් වඩන්නේ නම් එයා මාරයාගේ හැට වැලි ගහනවා කියලා. මාරයාට මෙයා ඉන්න තැන හොයාගන්න බැරුව යනවා. කොහෙද ඉන්නේ කියලා පේන්නේ නැහැ. ඒ මොකද? මාරයට පේන්නේ අපේ රූපේ නෙවෙයි. අපේ කෙලෙස්. අපේ කෙලෙස් යට වෙනකොට අපේ අපරිසිදු සිත ඒ අපරිසිදුකමින් මිදෙන්න ප්‍රභාෂර වෙන්න සත්වයා විසුද්ධියට පත් වෙන්න පරම පාරිශුද්ධත්වයට පත් වෙන්න මොකද්ද වෙන්නේ? මාරයට එයාව පේන්නේ නැති වෙලා යනවා. එයාගේ කෙලෙස් යට වෙලා. නිකලස් බව මතුවෙන්න මාරයට එයාව හොයාගන්නවත් බැරි වෙලා යනවා. පැහැදිලිද කතාව? ඉතින් මේ යුගය කියලා යුගයේ වෙනසක් නැහැ. කවදා නමුත් මාරයා එක්ක මේ සටන කරන්නම වෙනවා. නිවන් දකින්න නම්. එතකොට එදා බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත්වෙච්ච යුගයේ මාරයා අපිව උස්සගෙන ගිහිලා නිවනේ තියනවා කියලාද හිතානේ ඉන්නේ? එහෙම නැහැ. කවදත් කොහොමදත් මාර සටනක් මාර පරාජයක් කරන්නම වෙනවා. ඉතින් ඒක කරන්න වෙන්නේ වෙන මාර්ගවලින් නෙමෙයි. මාරයට පේන්නේ නැති තැනකට ගිහිල්ලා අපි මාරයාගේ සීමාව ඉක්මවා යන්න දක්ෂ වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා තමයි තියෙන්නේ මේ මග. මොන මගද? මේ සතිපට්ඨාන මග. චත්තාරෝ සතිපට්ඨාන. ඒ සතිපට්ඨාන ධර්මයට එමු අපි. මේ වෛද්‍යතුමන් ඒ වගේම වෛද්‍යතුමිය මේ හැමෝම උදෙසා ධර්ම දානයක් තිලින කරගෙන අද මේ උතුම් පොහෝ දවසේ කල්පනා කරන්න ඕනේ. මේ උතුම් පින්කමේ අනුහසින් මේ උතුම් කුසල ධර්මයේ ඒකායන අනුහසින් තේජසින් මට මගේ ස්වාමියාට නැත්තම් මගේ බිරිඳට පමණක් නොවේ. අපේ පවුල්වල වර්ග පරම්පරාවේ සෑම දිනාටම හැම අරුබුද්ධයකින්ම විසඳෙන්න තියෙන මේ මග වඩන අදහස ජනිත වේවා. මේ මාර්ගය අනුගමනය කරන අදහස ජනිත වේවා. සමහරට මේ හිතට මේ අදහස් ටික ගලාගෙන එනකොට තමයි අපි නිවන් දකින්න කරපු පාරමී ධර්ම තියෙනවා නම් ඒවා අවදි වෙන්න පටන් ගන්න. නිවන් දැකීම පිණිස එකතු වෙලා සසර පුරාවට කරගත්තු පින්කම් කුසල ධර්ම ප්‍රබලව වඩපු දේවල් ඒවා තියෙනවා නම් ඒ account එක විවෘත කිරීමෙන් පමණයි ඒ වගේ ඒවා ගන්න පුළුවන් වෙන්නේ. තැන්පතු ටික ගන්න පුළුවන් වෙන්නේ. නිවන් දකින්න යන account එකේ තැන්පත් කරගත්තුවා වෙන වැඩවලදී ගන්න බෑ. වෙන account එකක් ඕපන් කරුවාම ඒවායේ තියෙන දේවල් තමයි අපිට හම්බ වෙන්නේ. ඒ වගේ කර්ම විපාක තියෙනවා නම් ඒවා විඳවන්න වෙන එක තමයි වෙන්නේ. ඒ නිසා සසරේ සැප විඳගෙන සසරේ සතර ගමනක් යන්න තියෙන account පොඩ්ඩක් වහලා දාන්න. එහෙම වහලා දාලා නිවන් දකින්න හිත යොමු කරලා බලන්න. එතකොට ඒකට තියෙන කුසල ශක්ති පුණ්‍ය ශක්ති ටික හෝ ඒවට බාධා කරපුවා සසරේ තියෙනවා නම් නිවන් දකින්න උත්තමීන්ට අවලාද නගපුවා. නිවන් දකින්න මග වඩන්නා වූ ශ්‍රේෂ්ඨ ආර්ය උතුමන් උදෙසා කරපු නිന്ദා අපහාස මේවා තියෙනවා නම් ඒවත් ඒකේ විඳවන්න වෙනවා ඉතින්. ඉතින් ඔබ බය වෙන්න ඕනේ ඒව කරගෙන තියෙනවා නම් සසරේ.
ඉතින් ඒ බයට දැන් නිවන් දැකීම ගැන කතා කරන අයට දැන් අවලාද නගන්න, අපහාස කරන්න යන්න එපා. කවුරු හරි කෙනෙක් රහතන් වහන්සේලා හැටියට පෙනී සිටිනවා නම් ගරහන්න යන්න එපා. ඔබට කොහෙත්ම සුදුසුකමක් නැහැනේ. ඒ අය රහත්ද නැද්ද කියලා තීරණය කරන්න සුදුසුකමක් අපි ගාව නැහැනේ දැන්. තේරෙනවද කියන එක? ඒ උත්තමයන් රහත් වෙලාද නැද්ද කියලා අපිට තීරණය කරන්න තරම් හැකියාවක් තියෙන ඥාන ශක්තියක් අපිට තියෙනවා කියලාද ඔබ මේ කියන්නේ? අපිට අපේ මේ සමහර පුංචි දුර්වලකමක් නවත්ත ගන්න බැරි තරමට අපිට දුර්වලකම තියෙන්නේ. එතකොට උන්වහන්සේලා හැසිරෙන විදිහෙන්, කතාබස් කරන විදිහෙන්, අතපය උස්සලා විසි කරනවා, කෑ ගහනවා. මේ විදිහට නම් මනින්න එපා රහත්වය. එදත් බුද්ධ කාලෙත් ස්වාමීන් වහන්සේ නමක් හිටියා. මට හරියටම නම මතක නැහැ. ඒ ස්වාමීන් වහන්සේත් අනිත් අයට කතා කරුවේ ඔහොම නෙමෙයි, වසලයෝ. මෙහි වරෙන් වසලයා වාඩි වියන් ඔතනින් අහගනි මේ බණ පද ටික. එහෙම තමයි බණ කියලා දුන්නේ. වසලයා කියලා පහත් විදිහට කතා බස් කරුවේ මිනිසුන්ට. ඉතින් ඒ කාලෙත් ස්වාමීන් වහන්සේලා පිරිසක් බුදුරජාණන් වහන්සේට ගිහිල්ලා හොර රහසේ කියලා ඉල්ලීමක් කරා. ස්වාමීනි මේ භික්ෂුවට රහත් වෙනවා තියා මේ අනේ කතා කරන්නවත් කියලා දෙන්න, මේ ගොඩනෙක් අපහදිනවා මේ වැඩෙන්. උන්වහන්සේ ගැන විතරක් නෙමෙයි, අපි ගැන, ඔබ වහන්සේ ගැන, මේ ඔක්කොම බුද්ධ ශාසනය ගැනම අපහදිනවා. කතා කරන්නවත් දන්නේ නැහැනේ ස්වාමීනි. හැම කෙනාටම නින්දාවක්, අපහාසයක් කරන විදිහට, පහත් විදිහට කතා කරන්නේ. හොඳයි මං අවවාද කරන්න සියලු දෙනාටම රැස් වෙන්න කිව්වා. ඒ ස්වාමීන් වහන්සේටත් වඩින්න කියන්න කිව්වා. උන්වහන්සේටත් ආරාධනාව ලැබුණා. සියලුම භික්ෂූන් වහන්සේලාටත් එතෙන්ට එකරාසි වෙන්න කිව්වා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අහනවා, හැබෑද මහණ? භික්ෂුව හැබෑද මේ කියන්නේ? මේ කතා කරන්නවත් දන්නේ නැහැ කියලා කියන්නේ? ඉතින් උන්වහන්සේ බුදුරජාණන් වහන්සේ ඉස්සරගෙන ඔබ වහන්සේ දන්නවනේ ඉතින් මං ගැන. මං දැනගත්තට වැඩක් නැහැ කියන්න කිව්වා කට්ටියට. ඉතින් උන්වහන්සේ නිහඬව ඉන්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරා සියලු දෙනා වහන්සේලාටම මහණෙනි හිත පහදවා ගන්න කිව්වා. මේ කතාව මෙහෙම තිබුණට මේ ස්වාමින් වහන්සේගේ හිතේ තියෙන පුදුමාකාර කරුණාවක්. මේ සියලු දෙනාම දුකෙන් නිදහස් වෙනවා නම් අනේ කොයිතරම් හොඳද කියන කරුණාවෙන් ඔය කියන්නේ කිව්වා. ප්‍රශ්නයකට තියෙන්නේ බමුණු කුලයේ එක දිගට ආත්ම භාව ගණනාවක් උපත ලැබලා ඒ ආපු ආත්ම පුරුද්දට තාමත් මිනිසුන්ට කතා කරන්නේ පහත් විදිහට. මෙයා උසස් කුලයක ඉපදිලා හිටපු නිසා. එහෙම නැතුව හිතේ තියෙන මාන්නයක් උදෙසා නෙවෙයි මේ. ඉතින් එහෙම එදත් බලා ගන්න හැකියාව තිබුණ නැති භික්ෂුන් වහන්සේලා අසරණ වෙන්න ගිය ගමන බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ නිසා නතර වුණා. ඒ නිසා පින්වතුනි කාටවත් දොස්පරොස් කියන්න යන්න එපා හොර රහත්තු කියලා. මම කියන්නේ ඔබ ඒ පුද්ගලයාට නෙමෙයි ඊට පස්සේ ගරහන්නේ. අරහත්වයකටනේ ගරහන්නේ. රහත් වෙලා නැත්තම් ඒ කරන දේ විපාක උන්වහන්සේ විඳවා ගනීවි. ඒක ඔබට අදාළත් නැහැ, මට අදාළත් නැහැනේ. මටත් ඔබටත් අදාළ කරගන්න දෙයක් තියෙනවා. ඒ තමයි උන්වහන්සේ සතිපට්ඨාන ගැන කතා කරනවද කියලා බලන්න. උන්වහන්සේ සතිපට්ඨාන ධර්මයට මොනතරම් තැනක් දීලා අපිට දේශනා කියලා දෙනවද බලන්න. ඒකායනෝ අයම් භික්කවේ මග්ගෝ කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු දේශනාවමද කියන්නේ කියලා බලන්න. ඒ දේශනාව ඇසුරු කරගෙන පැහැදිලි කිරීම කරලා දෙනවා නම් ඔබේ සිහිය වර්ධනය කරගන්න. ඔබේ සිහි කල්පනාව දියුණු කරගන්න ප්‍රායෝගික ක්‍රමවේද විමස ගන්න, ඒ ධර්මයේ ශ්‍රවණය කරන්න. කවුරු හරි කෙනෙක් සතිපට්ඨානය නෙවෙයි ඊට වඩා වෙනස් දේවල් කතා කරනවා නම් ඔබ හිමීට නිහඬව ඉන්න. වචන කියන්න යන්න එපා. අවලාද නගන්න යන්න එපා. අපිට ඒව අදාළ නැහැ.
ඒ විදිහට ධර්මයට කැමැත්ත තියෙන ධර්මකාමී කෙනෙක් වෙන්න. අරගලයට කැමැත්ත තියෙන අරගලකාමී කෙනෙක් වෙන්න එපා. එතකොට වාද විවාද හට ගන්නවා මේ ශාසනය තුල. ඒ නිසා ශාසනය පිරිසිදු වෙන්නේ පිරිසිදු බඹසර වාසය කරන සත්පුරුෂ උත්තමයෙක් එක්කමයි. ඒ නිසා ඔබ හිතන්න ඔබ සත්පුරුෂ උත්තමයෙක් වෙනවා. අනුන්ගේ වැරදි හොයනවා වෙනුවට තමන්ගේ වැරදි අඩුපාඩු සොයන උතුම් සත්පුරුෂයෙක් වෙන්න. ඔබට කවුරු හරි වරදක් පෙන්ලා දුන්නොත් සාරිපුත්ත මහරහතන් වහන්සේ කල්පනා කරපු විදිහට කල්පනා කරන්න. කොහොමද? උන්වහන්සේ කල්පනා කරේ කොහොමද? දුටු වරද පෙන්වා දෙන්න. වරදින් වළක ගන්න. ඥානවන්ත උත්තමයන් මාගේ හිස මත වැඩ සිටීවා. බලන්න ඒ ප්‍රඥාවෙන් අග්‍රේසර වූ සාරිපුත්ත මහරහතන් වහන්සේත් කල්පනා කරුවේ Tamanට වරදක් තියෙනකම ඒ වරද පෙන්ලා දෙන කෙනෙක් මගේ හිස ශීර්ෂ මස්තකයේ වැඩ සිටීවා. ඉතින් අපේ ආචාර්ය උපාධ්‍ය ගුරුවරාදී උත්තමයන්ට නිති ගරු කරන්න වන්දනා කරන්න ඉන්න පැත්තක් කැරිලා හරි. පූජෝපහාර පවත්වන්න ඕනේ. වන්දනීය පූජනීය මහා සංගරුවන. ඒ වගේම වන්දනීය පූජනීය තමන්ගේ වැඩිහිටි ගුරු භවතුන් දෙමාපියන් මේ සියලු දෙනා වෙනුවෙන් අපි ගරු කරමු. හැබැයි ඒ ගරු කිරීම කියන එක අර ඇලීමකට බැඳීමකට මගේ කියන කමකට නෙවෙයි. අම්මා තාත්තා අපිට වටිනවා වගේම මේ ලෝකේ හැම අම්මා තාත්තා කෙනෙකුටම වටිනාකමක් දෙන්න. අපිට වැඩිහිටියෝ වටිනවා. අපේ වැඩිහිටියෝ නෙමෙයි. කවුරුත් වැඩිහිටියෝ නම් ඒ අය වටිනවා. ඒ හින්දා වැඩිහිටියන්ට අගෞරව කරන්න යන්න එපා. ජීවිතේ ඒ ක්‍රමවේදය බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කළා. දැන් අද ඒ වුණාට බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරපු දේ මේ අය බොහෝ දෙනෙක් අගේ කොට සලකනවා. නාකි වයසක උන්දලා සේරම එලවලා දාන්න ඕනේ මේකෙන්. තරුණ පිරිසක් වැඩේ පටන් ගන්න ඕනේ. වැඩ පටන් ගන්න එක හොඳයි තරුණ අය. තරුණ අය වැඩ පටන් ගන්නත් කලින් නාකි අය එලවන්න නම් මේ කල්පනාව යන්නේ. ඒක නම් වැරදීමක්. එදා සප්ත අපරිහානීය ධර්ම දේශනා කරන මොහොතේ වජ්ජී දේශයේ ඒ වජ්ජි රාජ්‍යයේ සාර්ථකත්වයේ පිණිස කවදාවත් පිරිහෙන්නේ නැති පාලන ක්‍රමවේදයක් උදා කර ගැනීම පිණිස අවවාද කළ ධර්මතා 7ක් දේශනා කළා. ඒ අතර එකක් තමයි ඒ කුලයේ ඒ පවුලේ නැත්නම් ඒ අයගේ වැඩිහිටි පරපුර වැඩිහිටි අය කරපු කියපු වැඩ කටයුතු තමන් තරුණ පිරිස බාර අරගෙන කරන්න ඕනේ. ඒකට කමක් නැහැ. හැබැයි අර වැඩිහිටි අයව තියාගන්න කිව්වා අනුශාසක ධූරයන්හි. ඒ අයගේ අවවාද අනුශාසන හිස් මුදිනින් පිළිගනිමින් අනුශාසක පුටුවක් ඒ වෙනුවට හදන්න ඕනේ. තමන් ඒ ආයතනයක ප්‍රධානියා වෙලා ඒ ආයතනේ බාර ගන්න වෙනවා. හැබැයි තමන්ගේ ආදරණීය අම්මා තාත්තා වැඩිහිටියා අනුශාසක ධූරී සිටින්න ඕනේ. මේ නාකි උන්දලාට මොකද්ද පුළුවන් කියලා අයින් කරන්න යන්න නෙමෙයි. ඒ නිසා වැඩිහිටි අත්දැකීම් සහිත මේ ගමන සාර්ථක කරගත්තු උදවිය දෙන අවවාද අනුශාසනා අරගන්න ඕනේ. ඒවා ඒ විදිහටම නෙවෙයි තවත් සාර්ථක විදිහට යොදා ගන්න ධර්මයක් අපි ජීවිතයට එකතු කර ගන්න ඕනේ. දැන් බොහෝ දෙනෙකුට ධර්මයක් නැහැ, වැඩිහිටි අවවාදත් ඕනේ නැහැ. සියල්ල දත් කියන තැනින් පටන් ගන්න ගියාම ඒ අය තමයි මේකේ වරදා කරගන්න ඉහළම පිරිස බවට පත් වෙන්නේ. ඒ අයට කිසි දෙයක් කර කියා ගන්න බැරි වෙනවා.
ඒ නිසා මේ බුද්ධ දර්ශනයෙන් ස්වයංපෝෂී වූ බෞද්ධාගමික පසුබිමක් උරුමව තිබිච්ච ලංකා ධර්ණිතලය ඒ බුදුදහම සෝදාපාලුවට ලක් වී යන විදිහට ඒ බුදුදහමෙන් පෝෂණය වූ පරිසරය සාරවත් පස හොදගෙන ගියාම මේ පස નિසරු වෙනවනේ. අන්න ඒ වගේ සඳහම් ශ්‍රී සද්ධර්මය වෙනුවට මේ බුදුදහම මේ කාලේ නැහැ කියලා මේ කාලේ බෑ මේ කාලේ නැහැ මේ කාලේ බෑ කියන ඒවා පුරුදු කරලා මාරයි කියන ඒවට තැන දුන්නාම එයා නම් මාරයි මාරම දක්ෂතාවයක් තියෙන්නේ වෙන්න පුළුවන්. ඉතින් මාරම එකක් නේක මාරයාගේම එකක්. ඒ නිසා ඒ වගේ කල්පනාවන් වලින් ජීවිතේ ව්‍යාකූල වෙලා යන්න දෙන්න එපා. ඉතින් මට වැදගත් වෙන තැනට අපි දැන් යමු. පූර්ණ විග්‍රහයක් මාද කරන්න බැරි වෙයි මේ දේශනාව තුළ. නමුත් යොමු කිරීම. මොකද්ද මේ සත්‍ය කියලා හඳුන්වා දෙන්නයි මම බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධිය ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස් අධිගමාය නිබ්බානස සච්චි කිරියාය. මොකද්ද ඒ සියලු හතර තෝරලා දුන්නා. ඒ සඳහා තියෙන ඒකායන මග තමයි මොකද්ද? යදිදං චත්තාරෝ සතිපට්ඨාන. මේ සතර ආකාර වූ සතිපට්ඨාන ධර්මය. ඒක කොහොමද අපි කතාබස් කරේ? ඉද බික්ඛවේ බික්ඛු කායේ කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං. ඒ තමයි පළවෙනි සතිපට්ඨානය. සතිපට්ඨාන හතරක් තියෙනවා. ඒ හතරේ පළවෙනි සතිපට්ඨානය තමයි කායේ කායානුපස්සී විහෙරති. මේ කය අරමුණු කරගෙන කය මුල් කරගෙන කය තුලින් යථාර්ථය දකින කාය අනුව කායික ක්‍රියාකාරීත්වයේ අනුව මේ කාය කියන ස්වභාවය අනුව යථාර්ථය අවබෝධ වෙන ස්වභාවය කාය අනුපස්සනාව දියුණු කරමින් වාසය කරනවා. ඒක දියුණු කරගන්නට අවශ්‍ය කරනවා කරුණු තුනක්. ඒ තමයි ආතාපි සම්පජානෝ සතිමා. තේරුණාද? මොකක්ද මේ ධර්මතා තුනක් අවශ්‍යයි මේ සඳහා? ආතාපි සම්පජානෝ සතිමා කියන ධර්මතා තුන අපි එකතු කර ගන්න ඕනේ සඳහා. ඒ වගේම දුරු කරගන්න ඕන කරන ධර්මතා දෙකක් කියනවා. විනය්‍ය ලෝකේ දුරු කරලා දාන්න ඕනේ මේ ලෝකයේ පිළිබඳව තියෙන අවිජ්ජාවත් දෝමනස්සයත්. අවිජ්ජාව කියලා කියන්නේ මේ ලෝකයේ පිළිබඳව තියෙන ඇලීම දුරු කරලා දාන්න ඕන. ඒ වගේම මේ ලෝකයේත් එක්ක තියෙන ගැටීම දුරු කරලා දාන්න ඕන. ඒ ලෝකයේත් එක්ක තියෙන ඇලීම ගැටීම දෙක තියාගෙන කවදාවත් අපිට බෑ ආතාපි හදාගන්න. සම්පජානය හදාගන්න. සතිමා වඩන්න බෑ. ඇයි? ඇලීම් ගැටීම් දෙක එකට හරස් වෙනවා. වැදගත්ම කරුණ ඔන්න ඔය කරුණු පහ සම්බන්ධයෙන් කළ යුත්තේ තේරෙන්න ඕනේ. කටයුත්ත තේරෙන්න ඕනේ. කටයුත්ත කියන්නේ කළ යුත්ත. ඔන්න කටයුත්ත. අනේ හාමුදුරනේ මේ බණ අහන්න වෙලාවක් නැහැ. ටික වැඩියෙන් කියන්න එපා. අපිට කටයුතු ගොඩයි. හාමුදුරුවෝ නම් දිගට දිගට කියන්නේ ඇයි? අපිට පොයේ දවසේ කියලා නෑ අපිට හරියට කටයුතු බහුලයි.
පින්වතුනි පොයේ දවසේ කළ යුතු කටයුත්ත තමයි මම මේ කියන්නේ. කටයුත්ත කියන්නේ කළ යුත්තට. කළ යුත්ත කියන්නේ නොකළ යුත්තටවත් එහෙම නැත්නම් වෙන එකකටවත් නෙවෙයි. කටයුත්ත කියන්නේ කළ යුත්තට. ඒ කළ යුත්ත පිළිබඳව මිනිස්සුන්ට ඥානයක් ඕනේ. ඒ ඥානයට කියනවා කෘත්‍ය ඥානය. ඒ කළ යුත්ත කරන්න ඒ ඥානෙ ගන්න ඕනේ හිතට. ඒ ඥානෙ නැත්නම් ඒ ඥානය තුලින් දේශනා වෙච්ච දේශනාවලට ගරු කරන්න පුරුදු වෙන්න ඕනේ. සත්‍ය ඥාන, කෘත්‍ය ඥාන, කෘතඥාන වශයෙන් අවබෝධ කරගත්තා මහණෙනි කියලා. බුදුරජාණන් වහන්සේ පළවෙනි ධර්මදේශනාවෙම ප්‍රතිඥාව දෙනවනේ. ඒවන් තිපරිවට්ටං ද්වාදසාකාරං යථාභූතං ඥාන දස්සනං සුවිසුද්ධං අහෝසි. පැහැදිලිද කියන්නේ? ඒ විදිහට සුවිසුද්ධ වශයෙන් බොහොම පිරිසිදු විදිහටම මා මේක අවබෝධ කරගත්තා මහණෙනි. සත්‍යයි කියන ඥානය තුලින්. ඒ සම්බන්ධ තියෙන කෘත්‍ය පිළිබඳ ඥානය, කල යුත්ත පිළිබඳ ඥානය, ඒ වගේම කල යුත්ත කරලා අවසන් වූ පිළිබඳ ඥානය, ඒ අවසන් වීම පිළිබඳ ඥානයක් මට පහළ වුණා. එතකොට අපි මේ කල යුත්ත කියලා ඒකට කටයුත්ත කියන ආපු ගමනේ කටයුතු ගොඩායි කියලා බහුකිච්චෝ වෙලා බොහෝ කටයුතු තියෙනවා අපිට කියලා අනේ පින්වතුනේ ඒ කාලෙත් විවිධ රජවරු විවිධ සිටුවරු බුදුරජාණන් වහන්සේ හොඳට ධර්ම සාකච්ඡාව පැහැදිලි කරගෙන එනකොට එහෙනම් අපිට අවසරයි ස්වාමීනි අපිට බොහෝ කටයුතු තියෙනවා නෝය කියලා වැඳලා යනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ ඔහිට පන් කියලා බණ කියන්නේ නැහැ. හොඳයි කියලා නිකන් ඉන්නවා. යනකම් ඉඳලා කියනවා මේ ධර්ම දේශනාවට සම්පූර්ණයෙන් ඇහුම්කන් දීලා ගියා නම් අද සෝතාපන්න වෙලා යන්නේ. ඉතින් දැක්ක නේද? සමහර අයට සෝතාපන්න වෙන්න කුසල් පිං වඩාගෙන ආපු අයට මේ විවිධ දේවල් එක්කලා එකතු වුණාම අරක හදන්න මේක හදන්න අරයා හදන්න මෙයා හදන්න ගියාම අන්තිමට Tamanට හිත හදාගන්න බැරුව යනවා. තේරෙනවද? ඒ නිසා නිවන් දකින්නට වඩා ලොකු මහත් දෙයක් හැටියට හිතාගෙන රට හදන්න ගියපු අය ඇති. අද ඒ අය අමාරුවේ වැටිලා. රටට සේවය කරන්න කියලා කියනවා. අන්තිමට රටට සේවෙත් නැහැ. Tamanට කිසි සේවකුත් නැහැ. ඒ නිසා කවුරු කොච්චර හොඳ කෙරුවත් මේ ලෝකයට ඒක හොඳක් වෙන්නේ නැහැ. කොයි වෙලේ හරි හොඳම විසඳුම දුන්නා කියන කෙනා වුණත් විස වූ දුමක් වගේ පේන්න ගන්නවා. එහෙම දර්ශනය විපරිත වෙනවා. හොඳයි කියලා කිසිවක් මේ ලෝකේ නැහැ. ඒක නිසායි බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙන් එතර වෙන්න කියලා දේශනා කරන්නේ. ලෝකෝත්තර වූ මගක් දේශනා කරන්නේ. ඒ නිසා ඒ එකම එක මග මේ ජීවන කටයුතු සාර්ථක කරගෙන යන ගමන කෙලවර වෙන්නේ නිබ්බානස සච්චි කිරියාය. අමා මහ නිවන සාක්ෂාත් කරන මාර්ගය වෙලා. ඉතින් කායානුපස්සනාව වඩන්න ගියත් තමන්ගේ කයේ හිත පිහිටවාගෙන කයේ තියෙන ක්‍රියාකාරීත්වය විමසීමකට ලක් කරගෙන කය දිහා හොඳ සිහි කල්පනාවෙන් බලානින්න කිව්වොත් අපි කොච්චර වෙලා කරයිද? අපේ හිත එහෙම පිහිටන්නේ නැහැ. අපේ සිහිය එහෙම එක තැනක තියන්න බෑ. ඒ සිහිය මාර්ග ධර්මයක් හැටියට වැඩිලා නැහැ. ඒ නිසා සිහිය එකඟ වෙන්නේ නැහැ. ඒකාග්‍ර වෙන්නේ නැහැ. ඒ නිසා හිත විසිරෙනවා. අන්නේ විසිරෙන සිතට විසිරෙන්නේ මොනව ඔස්සේද? හිතේ තියෙන කෙලෙස් ඔස්සේ විසිරෙන්නේ. ඒ කෙලෙස් ඔස්සේ විසිරෙන හිතට උත්තරයක් දෙනවා නම් උත්තරේ වෙන්නේ සතිපට්ඨාන ධර්මයමයි, සිහිය පිහිටවා ගැනීමමයි. ඒකට වැදගත් වෙන කරුණු ටිකක් මම කිව්වා. කරුණු 5ක
කෘත්‍ය හඳුනා ගන්න ඕනේ. කරුණු පහම තියා ගන්නවා කියලා පහම හොයන්න යන්න එපා. ඇලීමත් ඕනේ, මෙතන ගැටීමත් ඕනේ. පහක් නිකිවි පහක්ම ඕනේ. ඒ කියන්නේ ආතාපිය ඕනේ. ඒ කියන්නේ වීරිය හොඳට ඕනේ. සම්පජාන්‍ය හොඳට නුවණ ඕනේ. සතිමා කියවේ සිහිය ඕනේ. එතකොට විනය ලෝකේ අවිජ්ජාව ඕනේ. අවිද්‍යාව කියන ලෝකෙට තියෙන ආසාව ඕනේ, බලවත් ආසාව. දෝමනස ඕනේ. ගැටීම ඕනේ. ලෝකෙත් එක්ක. ඒ ඕනේව නෙමෙයි අන්තිමට කිව්වේ. අන්තිම දෙක විනය ලෝකේ දුරු කර යුතු දේවල් ලෝකෙ තුලින්. එතකොට ඒ ලෝකයක් අපි තුල පෝෂණය වෙන්නේ, ලෝකයකට අපි බැඳෙන්නේ, අහුවෙන්නේ ওই ප්‍රශ්න දෙක නිසා. ඒ නිසා ඒ සඳහා අපිට මේ දෙක දුරු කරවීමේ වීරියක් ඕනේ. මේ දෙක හඳුනා ගැනීමේ නුවණක් ඕනේ. මේ දෙක ඇති වෙනකොට ඇති වෙන ආකාරයත්, නැති වෙලා යනකොට නැති වෙන ආකාරයත් දකින්න සිහියක් ඕනේ. ඔන්න ඔය කරුණු පහේ අවශ්‍ය කාර්ය කිරීම පිණිස අපේ මානසික අවධානය යොමු කරමු. ඒ මානසික අවධානය එතෙන්ට යොමු වෙනවද? මානසික ධර්මයන්ගේ, චිත්තචෛතසික ධර්මයන්ගේ යම්කිසි යොමුවීමක් වෙනවද මේ කටයුත්ත සඳහා? ආන්ගේ යොමුවීමට තමයි කියන්නේ මානසිකාරය. ඉතින් වර්ධවා තේරුම් ගන්න එපා. ගැඹුර දන්නේ නැති අය මානසිකාරය කියන්නේ වෙන වෙන දේවල් වලට. හිතලා කල්පනා කරනවට කියනවා මානසිකාරය කියලා. හිතා ඉන්නවට, කල්පනා කර ඉන්නවට, මෙනෙහි කර ඉන්නවට තමයි මානසිකාරය කියන්නේ. එතකොට එහෙම නැති වෙලාවට මානසිකාරය නැහැ. කිසි දෙයක් ගැන හිතන්නෙත් නැහැ, කල්පනා කරන්නෙත් නැහැ. ওই සාමාන්‍ය දෙයට ඉන්නවා. එතකොට මානසිකාරය තියෙනවද? නැහැ. මානසිකාරය නැහැ. එතකොට හිතක් තියෙනවද? ඔව් හිත තියෙනවා, නමුත් මානසිකාරය නැහැ. එතකොට ওই බුදුබණද කියලා හොයලා බලන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මානසිකාරය කියලා කියන්නේ සබ්බ චිත්ත සාධාරණයක්. ඒ කියන්නේ හැම හිතකටම සාධාරණ වූ චෛතසික ධර්මයක්. අපි සිහි කර කල්පනා කර ඉන්න වෙලාවට විතරක් සාධාරණ වූ ධර්මතාවයක් නෙමෙයි මානසිකාරය කියන්නේ. මානසිකාරය කියලා කියන්නේ අපි මෙනෙහි කර හිටියත්, මෙනෙහි කර නැතත් සෑම මනසක් එක්කම, නැත්නම් සෑම හිතක් එක්කම හටගන්න ඒ චෛතසික ධර්මයක නම. එහෙනම් ඒක සිත නිරුද්ධ වෙලා නැති හැම වෙලාවකම අසඤ්ඤ තලයක ඉන්නවා නම් සිත නිරුද්ධ වෙලා නැහැ. එතනත් මානසිකාරය තියෙනවා. ඊළඟට ගැඹුරු භාවනාවක වාසය කරනවා. එතකොට සිහි කර නැහැ මොකවත්. කල්පනා කර නැහැ. ඒ සිහි කරන, කල්පනා කරන ස්වභාවය දෙවෙනි ධ්‍යානයට සමවදිනකොට නැති වෙලා යනවා. ඇයි? විතක්ක ਵਿਚාර සංසිඳෙනවා. ඊට පස්සේ ඒ සිතේ එතකොට මානසිකාරය නැහැ කිව්වොත් එහෙනම් මානසිකාර නැති සිතක් ගැන කතා කරන්න වෙනවා. පැහැදිලිද? මානසිකාරය කියන්නේ ඊට වඩා ගැඹුරු කතාවක්. ඒක අපි කියන්න යන විදි වලින්, කතා කරන්න යන විදි වලින් පැටලිලා ගියොත් ඔක්කොම අවබෝධ කරලා අවසන් වෙනවා. අපිට යන්න වෙන්නේ අවබෝධයේ පැත්තට නන් නෙවෙයි. ඒ නිසා ටික පැහැදිලිව මේක තේරුම් ගන්න, ගැඹුරකට යන්න ඕන. එතකොට මේ මානසිකාර පිළිබඳව සහ ඒ මනසේ ඇතිවෙන ධර්මතා පිළිබඳව කතාබස් කරන කොටසට තමයි කියන්නේ ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. ඒ නිසා තාම අපි එතෙන්ට සුදුසු නැහැ. ධම්මේසු ධම්මානුපස්සී විහෙරති කරන්න ඒ සඳහා ආතාපි සම්පජානෝ සතිමා විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්සං කියන තැනට එන්න පෙර ආතුව තියෙනවා කායानुපස්සනාවක්. සමහර අය කායानुපස්සනාව අත්‍යවශ්‍ය නැහැ කියනවා. මෙවුවා මේ මාත් කරා කාලයක් කරා වැඩක් නැහැ. මිලෝ ප්‍රතිඵලයක් නැහැ. ඊට පස්සේ මේ හිත දිහා බලන හිටියහම පස්සේ තමයි ඔක්කොම තේරුම් ගත්තේ කියලා. වෙන්නේ නැති. ඒ මිලෝ වැඩක් නැහැ කියලා කියපු කාලය තුර වඩපු කායानुපස්සනාවේ ප්‍රතිඵල තිබෙන බව Taman දන්නේ නැහැ.
ඒ නිසා ප්‍රතිඵල ඇවිල්ලා හැමතිස්සෙම කියන්නේ මේක ලස්සනට බුදුරජාණන් වහන්සේ දේශනා කරා වාසි ජටෝපම සූත්‍රයේ. කෙනෙක් මේ සතිපට්ඨාන ධර්ම මාර්ගයේ වඩනවා. නමුත් ප්‍රතිඵල පේන්නේ නැහැ. ඒක හරියට වෑයකට මිටක් ගහගත්තු මිනිස්සෙක් මේ වෑය අරගෙන වැඩ කරනවා. පළවෙනි දවසේ වැඩ කරලා බලනවා වෑමිට ගෙවුනද කියලා. එයාට පළවෙනි දවසේ වෑමිට ගෙවුනද කියලා අදහසක් හොයන්න තරම් ගෙවිච්ච බව පේන්නේ නැහැ. එයා දෙවෙනි දවසේ සද්ද නැතුව වැඩ කරනවා. දෙවෙනි දවසේ බලනවා එදා දවසේ කොච්චරක් ගෙවුනද. ඒකත් හොයන්න බෑ. ඉතින් මෙයා මේ වෑමිට චෙක් කර බැලුවට සෝදිසි කර බැලුවට එදා දවසට ගෙවිච්ච කොටසක් හොයන්න බෑ. ඉතින් නමුත් මෙයා දිගටම වෑය අරගෙන වෑයෙන් වැඩ කරගෙන යනවා. එහෙම වෑයෙන් වැඩ කරද්දී අත් දෙකත් එක්ක ස්පර්ශ වෙලා මේ වෑමිට මැදිලා පොලිසිය කාලාන්තරයකට පස්සේ මේ වෑය හදපු දවසේ වෑයේ ගත්තු ෆොටෝ එකක් එක්කලා හසඳලා බලනවා. මේ දැන් තියෙන වෑමිටයි කලින් ගහපු වෙලාවේ තියෙන වෑමිටයි අතර විශාල වෙනසක්. ලස්සනට මැදිලා පොලිෂ් වෙලා. ආන් ඒ වගේ ලස්සනට පොලිෂ් වෙනවා මේ කටයුත්තේ. බොහොම ඒක හොඳට මැදුනහම ඒ පොලිෂ් වුණාම හොඳ ලස්සනට කීරි ගැහිලා ස්වභාවය නැහැ. කීරි අතේ ඇනෙන ස්වභාවය නැහැ. ඒ වගේ මේක ජීවිතේ අපි මේ සතිපට්ඨාන ධර්මයේ වඩාගෙන යනකොට එක එක ධර්මතා පිරෙන්න තමයි ඊළඟ කොටසට යන්න පුළුවන් හැකියාව වෙන්නේ. ඒ සඳහා අපිට වැදගත් අනිවාර්යයෙන්ම ආතාපි සම්පජානෝ සතිමා. මා ඔබට පසුගිය දේශනා කීපයකම සාකච්ඡා කරද්දී ඔබට පෙන්නලා ඇති. ඒකේ අපි කතා කරේ ආර්ය අෂ්ටාංග මාර්ගය. ඒකේ කතා කරද්දී මම පෙන්නලා දීලා තියෙනවා తත්‍ර භික්කවේ සම්මා දිට්ඨි පුබ්බංගමා හෝති. සම්මා දිට්ඨිය පූර්වාංගයක්මයි කියලා. ඒ කියන්නේ සම්මා දිට්ඨිය මූලික අංගය වෙනකොට සම්මා වායාමයේ කොච්චර උදව් වෙනවද? සම්මා සතිය ඕන වෙනවා. අන්නේ ධර්මතා තුනම එකතු කරලා තමයි ධර්මයක් වඩන්නේ. යම් මාර්ගාංගයක් වඩන්නේ. ඉතින් මේ ධර්මතා තුන කියන්නේ මොකද්ද? ආතාපි සම්පජානෝ සතිමා කියන වචන වලින් කියන මේ තුනමයි. සම්පජානෝ කියන එකට තමයි සම්මා දිට්ඨිය කියන්නේ එතන. ආතාපි කියන එකට තමයි සම්මා වායාමයේ කියන්නේ. සතිමා කියන එකට තමයි කියන්නේ සම්මා සතිය. ඒක මං කියලා දීලා තිනා ඉතිස්සීමේ තයෝ ධම්මා අනුපරිවත්තಂತಿ අනුපරිදාවಂತಿ අනුපරිවත්තಂತಿ කියලා. අපි වඩන ධර්ම මාර්ග අංගය මෙන්න මේ තුනත් එක්කම තමයි වැඩෙන්නේ කියලා. ඒතර මේ තුන නැතිව වඩන්න බෑ කිසිම මාර්ගාංගයක්. ප්‍රදර්ශනයක් දාන්න පුළුවන් අනිත් අයට බලා ගනින්න කියලා. වඩන ධර්මයක් නැහැ. වැඩෙන ධර්මයක් නැහැ. මාර්ගාංගයක් වැඩෙනවා නම් වැඩෙන්නේ එයා එක කොච්චර දුරට ප්‍රදර්ශනයට ගෙනිච්චද කියන එක මත නෙවෙයි. මේ අංග තුනත් එක්ක සමානුපාතිකව කොච්චර එකට දියුණු කරගත්තද? එතකොට ඇලීම කොච්චර යට කරගත්තද එතන? ගැටීම කොච්චර බැහැර කරගත්තද? ඇලීම් ගැටීම් දුරු කරමින් කොච්චර දුරට මේ කතාව කළාද? විනය්‍ය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. ආතාපි සම්පජානෝ සතිමා. ඒ විදිහට කායේ කායානුපස්සී විහෙරති. වේදනාසු වේදනානුපස්සී විහෙරති. වේදනාව පිළිබඳව ඔය කතාවම කරන්න ඕන. චිත්තේ චිත්තානුපස්සී විහෙරති. සිත පිළිබඳව ඔය විදිහටම අවධානය යන්න ඕනේ. ඔය කරුණු තුනක් දියුණු කරමින් දෙකක් බැහැර කරමින් ඊළඟට ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. මේ ධර්මතා පිළිබඳව චිත්ත චෛතසික රූප කියන මේ ධර්මතා පිළිබඳව අවබෝධ කරන්නට අපි ධර්මතාවයන්ට හිත තියන්න ඕනේ. ඒකටත් අපිට මේ ආතාපි සම්පජානෝ සතිමා දියුණු වෙන්න ඕනේ. ඇලීම ගැටීම දුරු වෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ක්‍රමයට තමයි සතර සතිපට්ඨානය වඩන්න තියෙන්නේ. ඒ සතර සතිපට්ඨානයේ වැඩෙන්න තමයි ඊට අදාළ විදිහට ප්‍රතිඵල ලැබෙන්නේ.
ආරම්භ කරපු ගමන් සතිපට්ඨාන ප්‍රතිඵල හොයන්න එපා. වෑමිට ගහපු ගමන් කෝ මේක පොලිස් වෙන්නේ නැහැ නේ කියලා හෙව්වා වගේ. ඒක නවත්තලා ඒ හොයවිල්ල පැත්තකට තියලා වඩන්න මග. එතකොට කවදා හරි දවසක වෑමිට ගෙවිලා තියෙනවා දැක්කා වගේ. තමන්ගේ කෙලෙස් ගෙවිලා. ලස්සන මට සිලිටු ඉතා හොඳ පොලිස්සිච්ච ජීවිතයක් අපිට දැනේවි. දුකකින් රිද්දන්න බෑ. ශෝකයක් දෙන්න බෑ. දුකක් දෙන්න බෑ. උලකින් අනින්න බෑ අපිට. ශෝක උල අනින්න බෑ. හැමිනෙන්නේ නැහැ. පැටලෙන්නේ නැහැ. ලිස්සලා වෙසියනවා. ඇයි හිත සියල්ලුගෙන් අවබෝධයටපත් වෙලා නම් ඒ හිතේ දුක රඳවන්න බෑ. පැහැදිලිද? ඉතින් අද මේ වෛද්‍යතුමන් මේ විදිහේ තමන්ගේ ආදරණීය බිරිඳ වෛද්‍යතුමිය එක්ක එකතු වෙලා හොඳ වෛද්‍ය සේවයක් තුළින් අසරණ රෝගීන්ට සුවපත් වීම බෙදුවා වගේම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියන ඔසුවෙන් මේ මානසික රෝගී වෙන විශාල පිරිසකට හොඳ සුවයක් ලබලා දෙන හොඳ සැත්කමක් කරන්න උදව් කෙරුවා කියලා හිතෙනවා. ඉතින් වෛද්‍යතුමනි ඔබතුමත් වෛද්‍යතුමියනි ඔබතුමියත් අද දවසේ මේ කරගත්තා වූ මහත් වූ පුණ්‍ය ධර්මයේ කුසල ධර්මයේ අපි පුණ්‍යානුමෝදනාවක් හැටියට අනුමෝදන් කරන්නයි මේ සූදානම් වෙන්නේ. ඉතින් අද මේ පින් අනුමෝදනාව මේ විදිහට සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. පළමුවෙන්ම අපි මේ සියලු ආකාරයෙන් රැස් කරගත්තා වූ උදාර පුණ්‍ය ධර්මයේ කුසල ධර්මයේ අපවත් ලෝකයත් ශාසනයත් ආරක්ෂා කරන්නා වූ සියලු දෙවිබඹ පිරිසට ආරාධනා කරනවා මේ පින් දිහා දැක බලා සාදු සාදු කියලා අනුමෝදන් වෙත්වා. ඒ සියලු දෙවිබඹ පිරිස සපවත් වේවා සුවපත් වේවා උතුම් නිවනින්ම සැනසෙත්වා කියලා සාදු කියමු. ඒ වගේම අපි ප්‍රාර්ථනා කරනවා අපේ මිය පරලොව ගියා වූ ඥාති හිතයිසීන්ට මේ පින් අනුමෝදන් කරනවා. අපේ දිනේෂ් වෛද්‍යතුමන්ගේ මිය පරලොව ගිය ඥාති පිරිසද අප්සරා වෛද්‍යතුමියගේ මිය පරලොව ගිය ඥාති හිතයිසී පිරිසද සීකරන මේ මොහොතේ විශේෂයෙන් මේ පරලොව ගියා වූ සුමනපාල සීයා ඇතුළු නැත්තම් ඒ අත්තා ඇතුළු සසර පුරා මියගිය ඥාතීන්ට මේ පින අනුමෝදන් කරනවා. මේ පුණ්‍ය ධර්මය ඒ අයගේ ජීවිත අවබෝධය පිණිසම හේතු වේවා කියලා අපි මෙත් සිතින් පින් අනුමෝදනා කරනවා. ඒ වගේම සුජීවත්ව වාසය කරන ආදරණීය සැල්පිහාමි කිරියම්මටත් මේ පින් අනුමෝදනා කරනවා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ වහවහ අවබෝධ වීම පිණිස කිරියම්මේ ඔබටත් මේ පින හේතු වේවා වාසනාව වේවා කියලා පින් අනුමෝදනා කරනවා. ඒ වගේම බලාපොරොත්තු වෙනවා ආදරණීය අම්මට තාත්තට නන්දාවතී මෑණියන්ට රත්නපාල පියතුමාණන්ට වහවහ ඒ අයගේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයටම මේ පින හේතු වාසනාව වේවා කියලාත් වෛද්‍යතුමන් ඇතුළු හැම දෙනා විසින් සෙත් පතනවා. ඒ වගේම අප්සරා වෛද්‍යතුමියගේ ආදරණීය මව්පියන් දෙපළටත් මේ පින අනුමෝදනා වෙලා ඒ අයටත් උතුම් චතුරාර්ය සත්‍යම අවබෝධ වේවා කියලාත් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම විශේෂයෙන් මේ පින් අනුමෝදනාවේ මේ උතුම් ධර්මයේ පහදා දෙන්නා වූ පින්වත් ගුණවත් සියලුම ආර්ය මහා සංඝරත්නය වෙනුවෙන් මේ පින් අනුමෝදනා කරනවා. ඒ සියලුම සංඝරත්නයට මේ පින් අනුමෝදනා කරලා සියලු දෙවියන් ආරක්ෂා කරත්වා රැකගනිත්වා තුනුරුවනේ ආශිර්වාදයේ ආරක්ෂාවද සැලසෙත්වා කියලා සාදු කියලා පින් අනුමෝදනා කරමු. ඒ වගේම මේ ස්වාමින් වහන්සේලාට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයත් අවබෝධ වේවා. ඒ වගේම වෛද්‍ය දිනේෂ් සෙනරත් කුමාර සහ ප්‍රියාදර බිරිඳ අප්සරා වෛද්‍යතුමිය යන දෙදෙනාගේ දිවි මඟ සාර්ථක වේවා කියලා සියලුම ලෞකික කටයුතු වලදීත් ලෝකෝත්තර ගමනේදීත්
සාර්ථකත්වයකින් ඉදිරියට යන්න ශක්තියක්ම වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මේ දෙදෙනාට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයත් වහවහ අවබෝධ වේවා කියලා සෙත්පතලා ආශිර්වාද කරමු. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා මේ පුණ්‍යානුමෝදනාවේ ඒ පින්බර දරුවන් දෙදෙනාටද මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ වහා අවබෝධ වේවා කියලා පින් අනුමෝදනා කරන්න. ඒ වගේම පින්බර දායකත්වයේ දැක්වූ වෛද්‍යතුමන් ඇතුළු පවුලේ සෑම දෙනාටමත් ධර්ම ශ්‍රවණයට එක් වූ සැමටත් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේම වහවහ අවබෝධ වේවා කියලා සාදුකාර පවත්වමු. එහෙමනම් මේ විදියට පින් අනුමෝදනා කරගෙන අපි හැම කෙනෙක්ම අද දවසේ මේ සතර සතිපට්ඨානයකට යොමු වීමේ අවශ්‍යතාවය මනාව සනිටුහන් කරගෙන අපේ හදවත් තුළ ඒ තුලින් උද්ධාමයටපත් වෙන්නේ නැතුව ඒ තුලින් හිත ප්‍රබෝධයටපත් කරගෙන හොඳ ක්‍රියාකාරී ගමනකට පාතබමු. ප්‍රශ්න ගැටලු අරගල හැම දෙයකටම උත්තරේ මෙතනින් හොයමු. මොකෙන්ද? සතිපට්ඨාන ධර්මයේ. ඉතින් ඒ සඳහා ඔබ හැම දිනාටම ආශිර්වාද කරනවා. වෛද්‍යතුමන්, ඒ වගේම බිරිඳ වෛද්‍යතුමිය, ඒ සියලු දෙනා ඇතුළු පවුලේ හැමට ධර්මය අවබෝධ කරගන්නවා සේම. අද දවසේ මේ ධර්ම ශ්‍රවණයට සුගතෝ ලෝක අද දවසේ මේ උතුම් ධර්ම ශ්‍රවණයට සම්බන්ධ වූ හැම දිනාටමත් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයේ වහවහ අවබෝධ වේවා කියලා සෙත් පතනවා, ආශිර්වාද කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. මනුස්සානං බුද්ධෝ භගවා